ನಿರೋಗಿಮದಿನ ಪ್ರಾರ್ಥನಾ ಕರಮಿ ವಿಶ್ವ ಪಾಲ್ಸಲ ಯೂಟ್ಯೂಬ್ ನಲ್ಲಿ ಕಾವತ್ ಒಬ್ಬವಿತ ಮತ್ ಮಾದರೆ ಗೌರವ ಪಿಲಿಗಾನೋ ඔබ බලාගෙන ඉන්නේ අද ඔබේ ලග්නෙට මොකක් කියයිද කියලාද ඊට කලින් අපි මේ ග්‍රහමාරුවීම ගැන මතක් කරන්නට ඕනි ඔක්තෝබර් මාසේ 17 වෙනිදා රවි තුලා රාශිගත වෙනවා රවි කියන්නේ ටිකක් දඩබ්බර ග්‍රහයෙක් නිසා මේ රවි මාරුවත් එක්ක මොන වගේ කාල සීමාවක් උදා කරයිද රවි මාරු කොච්චර කාලයකට තියෙයිද කියන්නේ අපි සවිස්තරාත්මකව දැනගන්න ඕනේ. ඒත් රවි ග්‍රහය ගැන දැනගන්න ගමන් මේ ග්‍රහමාරුවේ ප්‍රතිඵල ගැන කතා කරන්නට ඉතාමත් ආදරෙන් ගෞරවයෙන් අපේ වැඩසටහනට ඇරවුම් කළා ජ්‍යොතිර්වේදා විද්‍යා විභූෂණ දේශමාන්‍ය ආචාර්ය කථකාචාර්ය නෝකා චතුරානි හපාරචිමෙතිනි ආයුබෝවන්. සාමාන්‍යයෙන් රවි කියන ග්‍රහයා ටිකක් අපි චූට්ටක් විතර බයයි. යාට එයා පොඩ්ඩක් අර විප්ලවකාරී ග්‍රහයක් නිසා මේ 17 වෙනිදා සිදුවන රවි තුලා රාශිගත වීම මේ සමස්තයක් විදිහට සමාජයට ජීවන තත්ත්වයන්ට කොයි විදිහටද බලපාන. රවි ගැන කතා කරමු. රවි කියන්නේ අපේ විශ්වයේ ප්‍රධානියා. අපි ප්‍රබලම තත්ත්වයේ ඉන්න කෙනෙක් තමයි රවි කියන්නේ. එතකොට රවි බලවත් වීම මත මේ හැම දෙයක්ම උඩු යටිකුරු කරනවා. දැන් රවි කියන්නේ ප්‍රධානිය විදිහට අපි ගණන් ගන්න සලකන්නේ විශ්වයේ ප්‍රධානිය. ඒ වගේම රවි බලවත් වීම නිසා මේ හැම දෙයක්ම වෙනස් කරනවා. මේ කියන්නේ දැන් රවි ග්‍රහය අපි තුලා රාශියකට ගෝචර වීම ගැනනේ. තුලා රාශියට රවි නීචයි, දුර්වලයි. ඉතින් රාශියට දුර්වල වීම නීච වීමක් කියන්නේ මේ විශ්වයට හෙළන කිරණවල ශක්තියෙන් දුර්වලම කාල සීමාවක් තමයි රවිගෙන් මේ කාලයේදී සිදුවෙන්නේ ඔක්තෝබර් 17 වෙනිදාන් පසු. ඉතින් මේ රවි අපේ රටට විශේෂ අපේ සමස්තයන් විදිහට ගත්තොත් විශ්වයටම බලපෑම කෙසේ සිදු වුණත් අපි ලංකාවේට අනුව රවි කියන ග්‍රහයාගේ බලපෑම දුර්වල මට්ටමක පවතිනවා කියන්නේ අපිට ඉදිරි කාලේ දේශපාලනික සහ ආගමික දාර්ශනික විදිහට හැම අතින්ම දුර්වල පැත්තකට යොමු වීමට ඉඩකඩ තියෙන කාල සීමාවක් පෙන්눔 කරනවා. විශේෂයෙන් මේ කාලයේදී රටේ පෙරලීම් කිහිපයකුත් සිද්ධ වෙලා අලුත්ම විදිහට රට බාර ගැනීමට සිදුවන කාල සීමාවක්. ඉතින් ওই කාලයේදී ගැටුම් මතභේද එකිනෙකා අතර පවතින පරස්පර විරෝධීතා නිසා ලංකාවේ අයට යම් තාක් දුරට මේ කාලයේ බලවත් වීම අඩු මට්ටමක තමයි රවිගේ නීච වීම නිසා සිදුවෙන්නේ. මේ රවි මාරුවත් එක්ක මේෂ ලග්නයට කොයි වගේ ප්‍රතිඵලයක් ඇති කරයිද කියන දේ කතා කරන්න තමයි දැන් අපි සූදානම් වෙන්නේ. රැකියාවේ වෙනස් වීම සිදුවීමට හේතු කාරණා පවතින බවක් පෙන්눔 කරනවා. රැකියාව සඳහා අලුත් ප්‍රවේශයකට ඉඩකඩ ඇති කාලයක්. ඒ වගේම අධ්‍යාපන කටයුතු වල අධ්‍යාපන ශාස්ත්‍රයේ යොමු වෙන අය විශේෂයෙන් සැලකිලිමත් විය යුතුයි. මේ කාලය තරඟකාරීත්වය ට බාධාවන් පවතින කාල සීමාව ගොඩ නැගිලා තියෙන බවක් පෙන්눔 කරන නිසා මේෂ ලග්නයෙන් උපන් ඔබ මේ කාලයේදී සැලකිලිමත්ව කටයුතු සිදු කළ යුතුයි. ලග්නාධිපති කුජ හතරවැන්නේ ගෝචර වීමත් සමග ගේදොර යාන වාහන ඉඩකඩම් සම්බන්ධව පැවති වත්කම් වල බාධාවන් ගොඩ නැගෙන කාල සීමාවක් මේෂ ලග්නයෙන් උපන් ඔබට උදා වෙලා තියෙන බවක් පෙන්눔 කරනවා. අපි දැන් සෝදානම් වෘෂභ ලග්නය ගැන කතා කරන්න. වෘෂභ ලග්නයෙන් උපන් අයගේ රවි ගහයාගේ ගෝචර වීම සිදුවන්නේ 6 වෙන්නේ. විශේෂයෙන් වෘෂභ ලග්නයෙන් උපන් ඔබත් කතාව ඉතා ප්‍රවේශයෙන් සිදුව නොකරනවා නම් වඩාත්ම යෝග්‍යයි. කට නිසා තමන්ට ඇතිවෙන නින්දා අපහස වලට හේතු කාරණා තියෙන බවක් පෙන්눔 කරනවා. ඒ වගේම උගුර කන නාසය ආශ්‍රිතව රෝග පීඩාවන් වලට හේතු කාරණා තියෙනවා. සිකුරු ලග්නාධිපති සිකුරුත් මේ කාලයේ හත් වෙන්නේ ගෝචර වීම නිසා. අධ්‍යාපන යෝගකාරක හිමිකම්
තියෙන කාල සීමාවක් තරඟකාරී විභාගවලින් ජයග්‍රහණත් කර ගැනීමට දරුවන්ට මේ කාලයේ සමඵල යෝග ගොඩනැගිලා තියෙන බවක් පෙන්눔 කරන කාල සීමාවක් උදා වෙලා තියෙනවා. දැන් අපි මේ කතා කරන්නේ මිතුන ලග්නය ගැන. මිතුන ලග්නයෙන් උපන් දරුවන්ට මේ කාලේ ඉතා සුභඵල යෝගකාරක හිමිකම් තියෙනවා. ඒ උනත් රවි මේ කාලයේ නීචව ගෝචර වීම රවි බුද යෝගයට බාධාවන් පවතීමට ඉඩකඩ තියෙන බවක් පෙන්눔 කරනවා මිතුන ලග්නයෙන් උපන් අයට. දරුවන්ගේ අධ්‍යාපන කටයුතු තාරඟකාරී කටයුතු වලට බාධාවන් එල්ල විය හැකි බලාපොරොත්තු වූ ප්‍රතිඵල ලබා ගැනීමට වෙහෙස මහන්සි වී කටයුතු සිදු කළ යුතු බවක් පෙන්눔 කරනවා. ගෙදර යන වාහන ඉඩකඩන් තමන්ගේ වත්කම් සම්බන්ධයෙන් පැවති බාධාවන් මගහරවා ගැනීමට හැකියාව තියෙනවා. රැකියාවේ උන්නතිය වෙනුවෙන් වෙහෙස මහන්සි වී කටයුතු සිදු කළ යුතුයි. අයපස ඉහළ යන කාල සීමාවක් මිතුන ලග්නයෙන් උපන් අයට උදා වෙලා තියෙන කාල සීමාවක් ගොඩනැගිලා තියෙනවා. විදේශ ගමන් විදේශ රැකියාවන්හි නිරත වෙන අයට සුභඵලදායක කාල සීමාවක්. අපි මේ රවි මාරුව කටක ලග්නයට මොන වගේ කාලයක් උදා කරයිද කියන දේත් කතා කරමු. කටක ලග්නයෙන් උපන් අයගේ රවි ග්‍රහය නීච රාශිගත වීම සමග ගෝචර වීම සිදුවන්නේ සිව්වැන්නේ බාධාවන් ඇතිවීමට ඉඩකඩ ඇති කාල සීමාවක් තමන්ගේ වත්කම් සම්බන්ධයෙන් ඇති ගැටලු වලට හේතු කාරණා වැඩිපුර තියෙනවා. නීතිය සම්බන්ධව පැවති ගැටලු වලින් निराකරණ නිදහස් වීමට තරමක් අපහසුත් වෙන කාල සීමාවක්. ඒ වගේම රජයේ රැකියා රජයේ අධ්‍යාපන ශේෂ්ත්‍රයන්හි ගැටලු ඇතිවන කාල සීමාවක් ගොඩනැගිලා තියෙන බවක් පෙන්눔 කරනවා. මහන්සි වෙලා වැඩ කටයුතු කළත් අයපස ඉහළ යාමට සහ ධනකාරක තත්ත්ව ගොඩනගා ගැනීමට හිමිකම තියෙන කාල සීමාව කටක ලග්නයෙන් උපන් අයට උදා වෙලා තියෙන බවක් පෙන්눔 කරනවා. දැන් මේ කතා කරන්නේ සිංහ ලග්නය ගැන. සිංහ ලග්නයෙන් උපන් අයගේ කේන්ද්‍රයේ රවි නීච වීමත් සමග ගෝචර වෙනවා තුන්වැන්නේ. විශේෂයෙන් සිංහ ලග්නයේ අය තමන්ගේ කට පරිස්සම් කරගෙන සිටිය යුතු කාල සීමාවක් නිඳා අපහාස වලට හේතු කාරණා තියෙනවා. පෞරුෂයට හානි ඇතිවීමට ඇති ඉඩකඩ වැඩි. අන් අයගේ උපදෙස් ලබා ගැනීමට ගොස් තමන්ගේ කටයුතු මගහැරීමට ඉඩකඩ තියෙන කාල සීමාවක් සිංහ ලග්නයෙන් උපන් අයට උදා වෙලා තියෙන බවක් පෙන්눔 කරනවා. ඒ වගේම ජීවිතයේ වෙනදාට වඩා සැහැල්ලුවෙන් ගත කිරීමට හැකියාව පවතින කාල සීමාවක් නීතිය සම්බන්ධව පැවති ගැටලු වලදී සැලකිලිමත් විය යුතු කාල සීමාවක් ගොඩනැගිලා තියෙනවා. ඒ වගේම විදේශ ගමන් විදේශ රැකියා වලට හිමිකාරීත්වය තියෙනවා. විදේශීය ආදායම ලබා ගැනීමටත් ආයෝජන නිසා ලාභ උපයා ගැනීමටත් සිංහ ලග්නයෙන් උපන් ඔබට හැකියාව ලැබෙන බවක් පෙන්눔 කරනවා. අපි දැන් මේ කතා කරන්නේ කන්‍යා ලග්නයට මේ රවි මාරුව මොන වගේ කාලයක් උදා කරයිද කියන දේ ගැන කතා කරමු. කන්‍යා ලග්නයෙන් උපන් ඔබගේ රවිගේ නීච වීම සමග ගෝචර වීම සිදුවෙනවා. දෙවැන්නේ ධනය සම්බන්ධව පැවති ගැටලු මගහරවා ගැනීමට හැකියාව පවතින බොහෝ විට ගොඩක් අයට අර අයථා ලෙස ධනය උපයා ගැනීමට ගොස් අමාරුවේ වැටෙන කාල සීමාවක් බව මේ කාලේ පෙන්눔 කරන එක නිසා නීතියට පටහැනිව කටයුතු කර ධනය හොයන අයට මේ කාලේ ඉතා අසුබදායක කාල සීමාවක් බව පෙන්눔 කරන බවක් තියෙනවා. ඒක නිසා කන්‍යා ලග්නයෙන් උපන් ඔබ විශේෂයෙන් ඒ ගැන සැලකිලිමත් වෙනවා නම් වඩාත්ම හොඳයි. රජයෙන් දඩුවම් විඳීමට සිදුවන කාල සීමාවකට උරුමකම් කියන බවක් පෙන්눔 කරනවා. හැබැයි යම් අයට භූමියෙන් සහ ලොතරැයි වාසනා හිමිකම උදා කර ගැනීමට හැකියාව පවතින බවක් පෙන්눔 කරනවා. අපි සූදානම් මේ ළඟට තුලා ලග්නය ගැන කතා කරන්න. තුලා ලග්නයෙන් උපන් අයගේ රවි ග්‍රහය නීච රාශිගත වීම ලග්නයේ සිදු වෙනවා. එතකොට ලග්නාධිපති සිකුරු දෙවැන්නේ ගෝචර වීම නිසා අයථා ලෙස ධනය උපයන අයට නම් මේක මේ කාලය
ටිකක් දුර්වල කාල සීමාවක් නීතියෙන් දඩුවම් විඳීමට සිදුවෙන කාල සීමාවක් බව පෙන්නුම් කරනවා. ණය තුරුස් වලට හේතු කාරණා තියෙනවා. ඒ වගේම ගත් ණයක් ගෙවාගෙන යෑමට අපහසුතා ගොඩනැගෙන බවක් පෙන්නුම් කරන කාල සීමාවක් පෙන්නුම් කරනවා. ඒ විතරක් නෙමෙයි, මේ කාලයේ ධනය හම්බ කරන ක්‍රමය සාධාරණ විදිහට සිදුවෙනවා නම් වඩාත්ම හොඳයි. නැතිනම් නීතියෙන් දඬුවම් විඳීමට තුලා ලග්නයෙන් උපන් අයට හිමිකම තියෙන බවක් පෙන්නුම් කරන කාල සීමාවක්. ගොඩක් අය නීතියට පටහැනි ලෙස මේ කාලයේ ධනෙ උපයන්න උත්සාහ කරනවා නම් තුලා ලග්නකාරයෙක් නම් ප්‍රවේශම් වෙන එක අනිවාර්යෙන් සිදුවිය යුතුයි. නීතියට ගැටලු, මේ නීතිය සම්බන්ධව ගැටලු වැඩිපුර පෙන්නුම් කරන බවක් තියෙනවා. අපි කතා කරමු ඊළඟට මේ රවි මාර උච්චක ලග්නයට බලපාන විදිහ. උච්චික ලග්නයෙන් උපන්න අයට රවි ග්‍රහයාගේ ගෝචර වීම සිදුවෙනවා 12 වෙන්නේ විදේශ සම්බන්ධතා මත ආදායම උපයා ගැනීමට හැකියාව තියෙන බවක් පෙන්නුම් කරනවා. රැකියාවේ උන්නතිය වෙනදාට වඩා සාර්ථක කර ගැනීමට හැකියාව පවතින බවක් පෙන්නුම් කරන කාල සීමාවක්. ව්‍යාපාර කටයුතු, වෙළඳාම් කටයුතු, ආර්ථික ශක්තියින් ගොඩනගා ගැනීමට හොඳ කාල සීමාවක් උදා වෙලා තියෙනවා උච්චික ලග්නයෙන් උපන්න අයට. හැබැයි කල්පනාකාරීව තමන්ගේ ආර්ථික උපයම සිදු කළ යුතු බවක් පෙන්නුම් කරනවා. බොහෝ විට වැයපස ඉහළ යෑමට ඇති නිසා බොහෝ විට මේ බලාපොරොත්තු රහිත වියදම් වලට හේතු කාරණා පවතින කාල සීමාවක් උච්චික ලග්නයෙන් පන් ඔබට උදා වෙලා තියෙන බවක් පෙන්නුම් කරනවා. ඒක නිසා ආර්ථික ශක්තියෙන් වර්ධනය කර ගැනීමට සැලකිලිමත්ව කටයුතු සිදු වෙනවා නම් වඩාත්ම සුබඵලදායක බව පෙන්නුම් කරනවා. රවි මාරුවත් එක්ක ධනු ලග්නයේ ඇතිවන වෙනස්කම් අපි කතා කරමු. ධනු ලග්නයේට රවි ගෝචර වීම සිදු වෙනවා නීච රාශිගත වීමත් සමග 11 වෙනි. අයපස ඉහළ දමා ගැනීමට හැකියාව තියෙන බවක් පෙන්වුම් කරනවා. ඒ වගේම රැකියාව ස්ථාන මාරු, රැකියාවේ උසස් වීම වලට හිමිකම කියාපාන කාල සීමාවක් ගොඩනැගිලා තියෙන බවක් පෙන්වුම් කරනවා. විශේෂයෙන් තමන්ගේ ශරීර සෞඛ්‍ය සම්බන්ධව සැලකිලිමත් වීම අත්‍යවශ්‍ය බව පෙන්නුම් කරනවා. මේ කාලයේදී ශරීර අභ්‍යන්තරයේ ඇතිවන රෝග පීඩා නිසා පීඩාවට පත්වීමට සහ නිසි අයුරින් ඖෂධ පාවිච්චි කිරීමට සිදුවන කාල සීමාවක් ධනු ලග්නයෙන් උපන් ඔබට උදා වෙලා තියෙන බවක් පෙන්නුම් කරනවා. විවාහ කාරක යෝජනා වලට සාර්ථක ප්‍රතිඵල හිමි කර ගැනීමට හැකියාව පවතිනවා. පෙරපින් ඉස්මතු කර ගැනීමට හැකියාව පවතින ධනු ලග්න හිමියන්ට තමයි මේ කාලය වඩාත්ම සුබදායක. එහෙමනම් මේ කතා කරන්නේ මකර ලග්නය ගැන. මකර ලග්නයෙන් උපන් අයට රවි ග්‍රහයාගේ ගෝචර වීම සිදුවනවා 10 වෙන්නේ. මේ 10 වෙන්නේ රවි ගෝචර වීමත් සමග ලග්නාධිපති සෙනසුරු 2 වෙන්නේ ගෝචර වෙනවා. මේ කාලයේදී ධනෙ උපයන්න හැකියාව පවතින බවක් පෙන්නුම් කරනවා. විශේෂයෙන් රජයේ රැකියාවලට නිරත වන අයට වඩාත් සුබඵලදායක කාල සීමාවක්. බොහෝ විට තමන්ගේ වැටුප වැඩි කර ගැනීමට මහන්සියක් දරීමට හැකියාව පවතින කාල සීමාවක්. විදේශගත වීමට බාධාවන් තිබුණා නම් ඒ විදේශ සම්බන්ධතා ගොඩනගා ගැනීමට හැකියාව පවතිනවා. කෘෂිකර්මාන්තයෙන් භූමියෙන් අපේක්ෂාවෙන් කටයුතු කරන අයට වාසනාවන්ත කාල සීමාවක් උදා වෙලා තියෙන බවක් පෙන්නුම් කරනවා. දරුවන්ගේ අධ්‍යාපන කටයුතු වලට බාධාවන් පැවති කාලය අවසන් වීගෙන යන කාලයක් මකර ලග්නයෙන් උපන්නවට උදා වෙලා තියෙනවා. අපි දැන් මේ කතා කරන්නේ කුම්භ ලග්නය ගැන. කුම්භ ලග්නයෙන් උපන් ඔබගේ කේන්ද්‍රයේ රවි ග්‍රහයාගේ ගෝචර වීම තුලා රාශිගත වීමත් සමග සිදුවන්නේ 9 වෙන්නේ. මේ 9 වෙන්නේ රවි ගෝචර වීමත් සමග උසස් අධ්‍යාපනය හදාරණ අයගේ අධ්‍යාපන කටයුතු සාර්ථක කර ගැනීමට හැකියාව පවතිනවා. එතනින් එහාට තමන් බලාපොරොත්තු වෙනවා නම් විදේශගත වෙලා අධ්‍යාපනය හදාරන්න ඒට හොඳම කාලය මේ බව පෙන්නුම් කරනවා. ඒ වගේම ශේෂ්ත්‍රයේ ඉහළ තලයකට පත්වීමට මොන අයුරින් තමන්ගේ කටයුතු සිදු කළත් ඒ සියලුම කටයුතු සාර්ථක පැත්තට හරවා ගැනීමට කුම්භ ලග්නයෙන් උපන් අයට
හැකියාව පවතින බවක් පෙන්නුම් කරනවා. වෙනදාට වඩා වෙහෙස මහන්සි වී කටයුතු කිරීම තුළින් උසස් අයගෙන් හොඳ අහන්න හැකියාව පවතින කාල සීමාව කුම්භ ලග්නෙන් උපන්නවට උදා වෙලා තියෙනවා. අවසාන ලග්නය තමයි මීන ලග්නය. මීන ලග්නයට රවි මාරුව කොහොම කාලයක් උදා කරයිද? මීන ලග්නයෙන් උපන් අයගේ රවිගේ මාරුව ගෝචරය සිදුවෙනවා අටවැන්නේ. මේ ගෝචර වීම අටවැන්නේ සිදුවන නිසා ප්‍රවේශමෙන් කටයුතු සිදු කළ යුතු බවක් පෙන්නුම් කරනවා. විශේෂයෙන් හදිසි අනතුරු වලට අත වනන බවක් පෙන්නුම් කරන කාල සීමාවක් ගොඩනැගිලා තියෙනවා මීන ලග්නයෙන් උපන් ඔබ. මේ කාලයේ ප්‍රවේශමෙන් කටයුතු කළ යුතුයි. එසේ නොවුනොත් තමන්ගේ අතින් සිදුවන වැරදි වලට නීතිය සම්බන්ධ කර ගැනීමට සිදුවන බවක් පෙන්නුම් කරනවා. ඒ වගේම රැකියාව උසස් වීමට හේතු තියෙනවා. අයපස ඉහළ නංවා ගැනීමට වෙළඳ ව්‍යාපාර රැකියා කටයුතු ව්‍යාපාරික කටයුතු සාර්ථකව ගොඩනගා ගැනීමටත් හැකියාව පවතින කාල සීමාවක් මීන ලග්නයෙන් උපන් අයට උදා වෙලා තියෙන බවක් පෙන්නුම් කරනවා. මේ ඔබව දැනුවත් කළේ ඔක්තෝබර් මාසේ 17 වෙනිදා සිදුවන රවි මාරුවත් එක්ක ඇති වෙන ග්‍රහ බලපෑම. මේ ග්‍රහ බලපෑමත් එක්ක ලග්න 12ට කොයි වගේ ප්‍රතිඵලයන් ඇති කරන්න කියන දෙත් අපි කතා කරා. මේ වලින් සමස්ත ප්‍රතිඵලයක්, ඒ කියන්නේ පොදු ප්‍රතිඵලයක්. හැබැයි මේ දේවල් වෙනස් වෙනවා ඔබගේ ජන්ම පත්‍රයත් එක්ක. ඒ නිසා අපි ඔබට කියන්නේ ඔබගේ පවුලේ ජ්‍යොතිර්වේදියා ළඟට ගෙනහිල්ලා ඔබ විශ්වාසයෙන් යුක්තව ඒ ජන්ම පත්‍රය පරීක්ෂා කර ගැනීමෙන් පසු ඔබට නිශ්චිතව නිවැරදි මග පෙන්වීමක් ලබා ගන්නට පුළුවන්. ඉතින් අද වැඩසටහන නිමාවටපත් කරනවා. ඉතාමත් ගෞරවයෙන් ආදරෙන් ඔබතුමීට සමු දෙන තවත් දවසක අමිනු බලාපොරොත්තුෙන් ආයුබෝවන්. සුබ දවසක් කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා.